ආයිබෝන් කියලා පිළිගන්නවදත් අපේ SL Bro Technology YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් අද අපි බලමු කලින් දරාසයෙන් order කරගත්ත Bluetooth earphone එක මොන වගේද කියලා. ඉතින් අපිට දරාසයෙන් මේ විදිහට parcel කරලා එවලා තියෙනවා. මම මුලින්ම කියන්න ඕනේ දරාසයෙන් මට ස්පොන්සර් කරන්නේ නැහැ මේ වීඩියෝ එකට. දරාස් එක හොඳට පැක් කරලා එවලා තියෙනවා. ඉස්සරහා details තියෙනවා. අය කියන්නේ අපේ නම සඳහන් වෙලා තියෙනවා ඇඩ්‍රස් ඒ විදිහට QR කෝඩ් එකක් දෙනවා මෙයාලා. දරාස් බාර් එක තියෙනවා මෙතන. ඉතින් හරි මේකේ ගාණත් සඳහන් කරලා තියෙනවා ඒ වගේම මෙතන 1415යි. ඉතින් මේ විදියට දරස්සකින් පැකින් කරලා එවලා තියෙනවා. සේෆ්ටි විදියට තමයි පැකින් කරලා තියෙන්නේ. ඉතින් හරි අපි මේක දැන් ඕපන් කරලා බලමු. ඉතින් මේකේ වයර්ලස් හෙඩ්සෙට් කියලා තියෙනවා. මේකේ මොඩල් එක වෙන්නේ S10 9. එතකොට මේක මේ පැත්තත් මේ විදියට තියෙන්නේ. මේක රූපයක් තියෙනවා ඉස්සරහා. ඉතින් මේක පිටිපස්සේ වැඩි විස්තරයක් සඳහන් වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් මේක ඕපන් කරලා බලමු. මේ තියෙන්නේ අපේ වයර්ලස් හෙඩ්සෙට්. එහෙම නැත්නම් Bluetooth earphone එක. ඉතින් මේ විදියට Bluetooth earphone එක තියෙනවා. ඊළඟට මෙතනින් චාර්ජ් කරන්න මයික්‍රෝ USB පෝට් එකක් එක USB කේබල් එකක් ලබා දීලා තිනවා. ඒ වගේම paper works තියෙනවා. ඉතින් මේ විදිහට තමයි Bluetooth earphone එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ස්පීකර් එක තියෙන්නේ මෙන්න මෙතන. මයික්‍රෝ USB charging port එක මෙතන තියෙනවා. බටන් තුනක් තියෙනවා. ඒකේ ප්ලස් මාක් එක තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒක වොලියුම් වැඩි කරන්න තියෙන්නේ. මෙතන පවර් ඔන් බටන් එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා වොලියුම් අඩු කරගන්න තියෙන්නේ. ඉතින් මෙතන ලයිට් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් අපි මේක ඔන් කරලා බලමු. ඔන් වුණාම මෙතන ලයිට් එකක් පත් වෙනවා නිල් පාට. ඉතින් මේ විදිහට තමයි අපේ Bluetooth earphone එක තියෙන්නේ. මේක ෆෝන් එකකට පෙයා කරලා බලමු. ඉතින් ඉස්සරෝම අපි ෆෝන් එකේ Bluetooth ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි Bluetooth earphone එකේ power on කරගන්න ඕනේ. power on කරපුවාම මේ වගේ light එකක් පත් වෙනවා ඔයාලට පේනවා ඇති. අපි මෙතනින් scan දෙන්න ඕනේ. scan දුන්නාට පස්සේ device එක scan වෙනවා. ඊට පස්සේ scan වුණාට පස්සේ ඔයාලට මේ වගේ පෙන්නයි. ඉතින් අලුතෙන් එන්නේ මෙන්න මේ Bluetooth music කියන එක. ඒ කියන්නේ මේකේ නම තමයි Bluetooth music. ඉතින් මේක touch කරපුවාම ඔයාලට පේනවා ඇති මේ විදිහට නිල් පාටින් පෙන්වන්නේ මේකත් එක්ක connect වුණාම. ඉතින් මේ විදිහට තමයි Bluetooth earphone එක අපේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඉතින් මේකේ තව විශේෂ කාරණාවක් තියෙනවා. මෙන්න මේ ස්පීකර් එක තියෙන කොටස මේ විදිහට හරවන්න පුළුවන්. අපිට ඕන පැත්තට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. හරි එහෙනම් අද මම මේ ගෙනල්ලා තියෙන අන්බොක්සිං වීඩියෝ එක ඔයාලට අලුතෙන් earphone එක Bluetooth earphone එකක් ගන්න වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් අමතක නොකර like එකක් ගන්න. ඒ වගේ මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඉතින් channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.